එක්ස් කවුද? නෙත්මි. නෙත්මි කවුද? නෙත්මි නවෝදයද, නෙත්මි කෞශල්‍යද, නෙත්මි නිමිෂ්කාද? නෙත්මි ඉතුරු ටික මතක නෑ. දැන් අවුරුද්දක් සෙට් වෙලා හිටපු කෙල්ලගේ නම මතක නෑ? මතකයේ අතුරු හදි ගමනේ ගිමන් ජබුන් කිව්වලු. මතක නෑ ඉතින්. දැන් එක්ස් එක්ක තව සම්බන්ධතා තියෙනවද මොකුත්? නෑ. අනියම් සම්බන්ධතා? පිස්සුද නෑ. කතා බහ එහෙම කරනවා ඇතිනේ? නෑ දෙයියනේ. මැසේජ් එහෙමත් කරනවා ඇතිනේ? අම්මට සිරි වෙනවා, කොල්ලට සොරි වෙනවා. නෑ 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 ගෑණි නෑ. මට එක්ස් මතකත් නෑ. මං ඒ කිව්ව ආශ්‍රය කරන්නෙත් නෑ. මං ඒකට මැසේජ් කරන්නෙත් නෑ. අඩුම මගේ ළඟ ඒකේ නම්බර් එකක්වත් නෑ. මං ඒ කිව්ව මගේ මූණට මුලිච්ච වෙනවට කැමතිත් නෑ. මගේ දැහැට පේන්න එන්න එපා කියලා ඒ යව්වේ. අඩුම තරමේ එක්ස් කියලා ගෑණි මගේ යුනිවර්ස් එකේ ආලකවත් නෑ. තේරුම් ගනි. එහෙනම් කමක් නෑ. එතකොට ඔයා තාම එක්ස් එක්ක එහෙම මැසේජ් කරනවද? නෑ. නම්බර් එහෙම තියෙනවද? ඔව් තියෙනවා. බ්ලොක් ලිස්ට් එකේනේ? නෑ ඉතින් නම්බර් ඔහෙ තියෙනවා. ඒත් අපි මැසේජ් කරන්නේ නෑ. ස්ටේටස් වලට එහෙම රිප්ලයි කරනවද? ඔව්. ගුඩ් මෝනින් කියලා එහෙමත් කියනවද? ඔව්. කෑවද බිව්වද කියලාත් අහනවද? සමහර දවස්වලට ඉතින්. ඇයි මොකද? ඒත් අපි මැසේජ් කරන්නේ නෑ. ඒකට තමයි මැසේජ් කරනවා කියන්නේ.